ළමයි ඉන්නවද? ඉන්නවා. ඒගොල්ලෝ සලකන්නේ? මං ඒගොල්ලෝ සර් කරදර කරන්නේ නෑ. තාත්තා කෙනෙක් ඉන්නේ නේද? දරුවන්ට කරදර කරන්න යන්නේ නෑ නේ. මං කීයක් හරි හොයාගෙන මගේ පාඩුව ජීවත් වෙනවා. ආ දැන් දවල්ට කෑවද? දවල්ට නෑ කෑවා, මේ රෑට මම දැන් බිස්කට් එක හොයාගෙන. වයස කීයද? 72ක් වෙනවා. 72ක් වෙනවා. ළමයි කීයක් ඉන්නවද තාත්තට? හය දෙනෙක් ඉන්නවා. හය දෙනෙක් ළමයිත් හදලා දුක් මහන්සි වෙලා නෑ කෙල්ලෝ. කෙල්ලොම නේ. ළමයි හය දෙනෙක් දුක් මහන්සි වෙලා හැදුවා. රස්සාව මොකද කරේ තාත්තා? බේකරි රස්සාව. බේකරි රස්සාව දාඩිය පෙරාගෙන මහන්සි වෙලා නේද රෑ නිදි මරාගෙන. දැන් පුතෙක් හිටියා නම් සර් යකෝ මේ අපේ තාත්තා ඌ කෑම ගහන් කියලා කියනවා. මම දරුවෝ ගැන කතා කරොත් සර් මං කැමති නෑ දරුවෝ ගැන කතා කරන්න.